SHEAR YouTube channel එක මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට ගෙනාවේ සුපිරිම ෆොටෝ සයිට් එකක් ගැන. ඉතින් මේ ගැන අපි වීඩියෝ ටික කතා කරමු. ඉතින් වීඩියෝ යන්න කලින් ඔයාලා තාමත් SHEAR YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා හිටවන්න. ඒතර තමයි මගේ අලුත්ම වීඩියෝ එක ළඟටම ගන්න පුළුවන් notification එකක් විදිහට අමතක නොකර එහා පැත්තේ තියෙන bell button එකත් click කරලා එකත් all කරගන්න. එහෙනම් අපි බලමු මේ ෆොටෝ සයිට් එක මොකක්ද කියලා. හරි දැන් මේකට ඔයාලා තියෙන ඕනම වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඉතින් මේ සයිට් එක ගැන දන්නවත් ඇති. ඉතින් මේ සයිට් එකට අපි ගිහිල්ලාම කතා කරමු. ඉතින් ඔයාලට මේ ෆොටෝ සයිට් එක වැදගත්ම වෙයි. හරි ඉතින් ඔයා සර්ච් බාර් එකේ ටයිප් කරන්න EPHOTO 360 කියලා. මෙන්න විදිහට ටයිප් කරලා මේක සර්ච් කරගන්න. ඔයාලා මෙන්න මෙතන තියෙන online photo effect, online text effect අයන් අය කොට පළවෙනි result උඩ ක්ලික් කරගන්න. හරියට මේක තමයි EPHOTO සයිට් එක. ඉතින් අපි බලමු දැන් මේකෙන් මොකක්ද අපිට කරගන්න පුළුවන් දේ. ඔයාලා බලන්න ලස්සන එක effect තියෙනවා. අපි බලමු මොකක්ද මේක අපිට කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ සයිට් එක තරම් නෙමෙයි තියෙන්නේ. මෙතනින් අපිට 1 2 3 මෙතනින් 12ට යනකම් තමයි අපි බලමු දෙවෙනි එකට දාගෙන. හරි ඒකෙත් එක ඉෆෙක්ට් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන ඔක්කොම ෆ්‍රී තමයි දෙන්නේ. ඔයාලට මෙතනින් ඕන එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේක ක්ලික් කරගන්න මොකක් හරි. මම මෙන්න මේක ක්ලික් කරගන්න. හරි අර දැන් බලමු මේ ෆොටෝ එක කරන්න පුළුවන් දේ. හරි ඉතින් මේකේම යටට එන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන ටයිප් බාර් එක. ඉතින් ඔයාලට මෙතන තියෙන ඔයාලා කැමතිම නමක් ටයිප් කරන්න තියෙන මෙන්න මේ UR text කියන තැන. ඔයාලට මෙතන කැමතිම නමක් ටයිප් කරන්න පුළුවන්. ඉතින් මේක සුපිරිම සයිට් එකක්. අපි බලමු මෙතන කැමතිම නමක් ටයිප් කරලා. හරි මෙන්න විදිහට මම channel එකේ නම ටයිප් කරා. ඉතින් ඔයාලට තියෙන ඔයාලට කැමතිම නමක් ටයිප් කරලා මෙන්න මෙතන තියෙන go button එක උඩ ක්ලික් කරන්න. ඔයාලට මේ PC එකකින් මම විතරක් නෙවෙයි ඔයාලට මේ phone එකෙන් කරගන්නත් පුළුවන්. ඔයාලට වෙන තියෙන මෙන්න create image කියලා පොඩි process එකක් යනවා. හරියට දැන් ඔයාලට පේනවා ඇති මම channel එකේ නම මේකට වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මේක download කරගන්න පුළුවන්. ඔයාලට බලන්න එක ලස්සනට වෙලා තියෙනවා. ඉතින් ඔයාලට ආයි set නැත්තම් මේ photo එක ඔයාලට තියෙන මෙන්න මෙතන create again කෝඩ් click කරලා ආයි ඔයාලට මේක create කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන share කරන්න පුළුවන්. මෙන්න මේ save button එක උඩ click කරපුවාම මේක ඔයාලට download කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක download වෙනවා. ඉතින් අපි තව photo එකක් තෝරගමු. මම ඔයාලට මෙන්න මේ ෆොටෝ එක උඩ ක්ලික් කරලා මේකත් බලමු අපි නමක් ගහගන්න. හරියට ඒකත් ඔයාලට ගන්න තියෙන්නේ යටට එන්න පොඩ්ඩක්. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන ඉතින් ඔයාලා කැමතිම නමක් ටයිප් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට මගේ channel එකේ නම ගහලා ඔයාලට ඉස්සෙල්ලාම තියෙන go button එක ක්ලික් කරන්න. මේක create කරනවා. හරියට ඒකත් හරියට හොඳට වැඩලා තියෙනවා මේ ෆොටෝ එකට. ඉතින් මේක පට්ට සුපිරිම ෆොටෝ සයිට් එකක් තමයි. ඉතින් මේ වගේ වැඩවලට ඔයාලට පේනවා ඇති මේක හොඳටම ඇවිල්ලා තියෙනවා. ඉතින් අර වගේම තමයි මේකත් save කරන්න පුළුවන්, share කරන්න පුළුවන්, create කරගන්න පුළුවන් ආයි. ඉතින් save button එක ඉස්සෙල්ලා වගේම
සේව් බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඒකත් ඩවුන්ලෝඩ් වුණා. අපි තව එකක් තෝරගමු. මෙන්න මේක තෝරගන්නම්ම. අපිට මේක එක ලස්සන ඉෆෙක්ට් තියෙනවා. ඔයාලට ගැලපෙන ඉෆෙක්ට් ඕන තරම් මේකේ තියෙනවා ඔයාලට. මෙන්න අපිට ටෙක්ස්ට් දෙකක් දෙන්න පුළුවන්. මම මේකට මගේ channel එකේ නම දිනවා. මේකටත් මගේ channel එකේ නම දෙන්න. ඉතින් ඔයාලට මෙතන කැමති අකුරු ගානක් ගහන්න පුළුවන්. ඉතින් ඉතින් ඔයාලට තියෙන මේ දෙකම ඔයාලට ඕන විදිහට ගහලා ඒක කම්ප්ලීට් කරන ඔයාලට මෙතන මේ go බටන් එක ප්‍රෙස් කරන්න විතරයි තියෙන්නේ. හරිද මේකත් ඔයාලා ක්‍රියේට් වුණා. ලස්සන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක හොඳයි මේ වෝල්පේපර් එකට වගේ දාගන්න මේ වගේ ෆොටෝ හොඳයි. ඉතින් මෙතනින් අපි මේක සේව් කරමු ඩවුන්ලෝඩ් කරගමු. දැන් මේක ඩවුන්ලෝඩ් වුණා. ඉතින් මේකේ ෆොටෝ ගොඩාක් තියෙනවා අපිට කියන්න බැරි තරම් වගේ මේකේ ෆොටෝ තියෙනවා. ඒ වගේම මේක දවසින් දවස අප්ලෝඩ් වෙනවා වගේ එහෙම එකකුත් තියෙනවා. දවස් කියන්නේ මේකට ෆොටෝ අප්ලෝඩ් වෙනවා. ඉතින් මේකත් ඔයාලට පුළුවන් මෙන්න මේ 3D effect එකට දාගත්තොත් යාළුවනේ මෙන්න මේ වගේවට ඔයාලට ෆොටෝ අප්ලෝඩ් කරලා හදාගන්න පුළුවන්. ඉතින් එහෙමත් මේකේ දීලා තියෙනවා. අපි බලමු මේකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා හදාගන්න. මම මෙන්න මේක තෝරගන්න. හරි ඒක ඔයාලට ෆොටෝ එකක් දාගන්න. මෙන්න මෙතනට අපම මෙන්න මෙතන සිලෙක්ට් ෆොටෝ කියලා අන්න එක ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ තවත් එකක් කරනවා. මේකටත් එකපාරක් ප්‍රෙස් කරගන්න. ඊට ඔයාලට මෙන්න මෙතන මීඩියා ෆයිල් එකක් ඕපන් වෙනවා. ඉතින් මම දැන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එක මම මේකට අප්ලෝඩ් කරන්න. මෙන්න මේක අප්ලෝඩ් වුණා. මේක මෙහෙම තමයි දෙන්න තියෙන්නේ. මේක ඇඩ්ජස්ට් කරලා හදාගන්න. මේක අපි අර ෆෝන් එකක් තියෙන කන්නේ ඉතින් තමයි මේක වෙන්නේ. ඔයාලට කැමති කම මේකෙන් දාගන්න පුළුවන්. ඉතින් මම මේක දැන් මෙතන ක්ලෝස් කරලා හරි ඔයාලට ඒක දාගන්න ඊට පස්සේ ගෝ ක්ලික් කරන්න තියෙන්නේ. හලුවන්නේ ඔයාලට පෙන්නන තියෙ එක චුට්ටක් මේ අවුල් ගිහලා තියෙනවා. ඉතින් ඒක ෆෝන් එකකට තමයි හදා ගන්න ඕනේ. මෙතන අපිට save image 1 2 දෙකක් තියෙනවා. අපි මේ දෙකම ඩවුන්ලෝඩ් කරලා බලමු. අනේ දෙකම ඩවුන්ලෝඩ් වුණා. ඉතින් ඔයාලට පෙන්නන තියෙ මෙතන 3D effect එකට ඔස්සේ text effect උත් පුළුවන් මේකට බලමු. text effect එකට ගිහිල්ලා ඒකේ තියෙන අපි අර දාගත්ත setup එකේ game effect එක බලමු. ඒ තියෙන්නේ ගේම් වලට අදාළ එක ෆොටෝ තියෙන්නේ. මේකට දාන්න බලමු. ඒකට තියෙන ඒ කැටගරි එකට අදාළ ෆොටෝ ඔයාලට තියෙන මෙන්න එහෙම ඔයාලට දාගෙන බලන්න. ඉතින් මේක ඔයාලට පේනවා ගොඩක් ෆොටෝ තියෙනවා. ඔයාලා මේක එක ඔයාලට දාගෙන බලන්න. ඉතින් මේවට ඔක්කොම දාන්න බලන්න. ඔයාලට මේක ලස්සනට එක එකට පුළුවන් මේවට දාලා බලන්න. අනිවාර්යයෙන්ම මේක සුපර් සයිට් එකක්. ඉතින් මේක යන්නේ ආයෙ යන්න. මට අනිවාර්යයෙන්ම දාන්න බලන්න. මම හිතනවා අද වීඩියෝ වලට වැදගත් වෙයි කියලා. ඉතින් අපි බලමු මේව ඕපන් කරලා. ඔයා ඕපන් උනේ නේ. හරියට මේ විදිහට තමයි පොන්න ඔයාලට වෙන තින් ඉතින් වෝටර් මාක් එකක් දාලා මෙන්න මේ අයිනේ චුට්ටක් ඇතුළේ වෝටර් මාක් එකක්. ඉතින් ඒක අවුලක් වෙන්නේ නැහැ. අපි ඊළඟට ඕපන් කරලා බලමු. අනේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත එක අර ෆෝන් එක ඉෆෙක්ට් එකේ තියෙන එක.
කරන්නේ මේක අර ෆෝන් එකේ බෑග්ග්‍රවුන්ඩ් විතරයි මේක ඇවිල්ලා තියෙන්නේ. අපි ඉතුරු ඒවා ඕපන් කරලා බලමු. හරියට ඔයාලට පේනවා ඉතින් ඒකත් හොඳට ඇවිල්ලා තිනවා ලස්සනට. අපි මේක බලමු වොල්පේපර් එකට දාලා කොහොමද තියෙන්නේ කියලා. ආනෝනට ලස්සනට වැඩලා තියෙනවා පේනවා ඇති. මේක වොල්පේපර් එකට අපි තව එකක් දාලා බලමු. යාළුවනේ ඔයාලට පේනවා තියෙන ලස්සන තියෙනවා. මමත් මේ දාලා try කරා විතරයි. මේ පළවෙනි පාර තමයි මේ සයිට් එකෙන් ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරලා try කරලා බැලුවේ වොල්පේපර් දාලා. ඔයාලට පේනවා ලස්සනට තියෙනවා. මේක වැටිලා වොල්පේපර් එකට. ඉතින් යාළුවනේ මේ සයිට් වලට වැදගත් කියලා තියෙනවා. ඉතින් මේකෙන් අධිතරම් ඔයාලට පුළුවන් ෆොටෝ ඩවුන්ලෝඩ් කරන්න. ආයේ මේ ඔක්කොම ෆ්‍රී තමයි දීලා තින්නේ ආයේ. පට්ට සයිට් එකක් ඉතින් මේක. සුපිරි ඇත්තට මේ සයිට් එක ඇවිල්ලාම බලන්න ඕනේ ඉතින් ඔයා. ආයේ පට්ට මේ සයිට් එක කිව්වොත් ආයේ මේවට එහෙම ඔයාලට පුළුවන් ලස්සනට හදලා දාන්න. සාමාන්‍යම DP වලට ප්‍රොෆයිල් පික්චර් වලට මට බලන්න පුළුවන් සුපිරිම ෆොටෝ සයිට් එකක් තමයි. ඉතින් ඔයාලෝනේ මම හිතනවා අද ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම අමතක නොකර වීඩියෝ හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරලා අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න තමයි කණ්ඩායම මේ ෆොටෝ සයිට් එක ගැන දන්න තියවා යාළුවන්ට අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා පැත්තෙන් බෙල් බටන් ක්ලික් කරලා ඒකත් ඕල් කරගන්න අනිවාර්යයෙන්ම. ඒකට තමයි මේ වගේ අලුත් වීඩියෝ එකක් ළඟටම ගෙන්න ගන්න පුළුවන් නොටිෆිකේෂන් එකක් වෙර. එහෙනම් යාළුවනේ අදට මම ගිහින් එන්නම්. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු යාළුවනේ. එහෙනම් මම අදට ගිහින් එන්නම්.